දැන් පැහැදිලි ඇති රෙෆරන්ස් මෙතඩ් එකකට දාලා වෙන්නේ මොකද්ද කියලා. ඊට පස්සේ දැන් අපි ස්ට්‍රක්චර් වලත් ඔය කොටස් ටිකක් තිබ්බනේ. ඒකෙදිත් ඔච්චරම තමයි. හරි. දැන් ඊට පස්සේ integer x සමානයි ci integer y සමානයි 50යි integer pointer a සමානයි ampersand y ඊට පස්සේ integer pointer b සමානයි ampersand x. දැන් මේ විදිහට දැක්කම ඔයාලට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් පැහැදිලිව දීලා තියෙන හින්දා. ඒ කියන්නේ එක ගොඩේ නැතුව මොකොත් අර කන්ෆියුස් වෙන විදිහට නැතුව පිළිවෙලට දීලා තියෙද්දි මේක xy කියන්නේ normal variable declaration දෙකක්, integer pointer ab කියන්නේ normal pointer declaration දෙකක් කියලා තේරුම් ගන්න පුළුවන්. ඒ විදිහටම මේ විදිහට දුන්නත් තේරුම් ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. integer pointer a මේ අපි ගන්නකොම තමයි. ඒවා සාමාන්‍යයෙන් එක පාට ඔළුවේ තිබ්බේ නැත්නම් එහෙම ගැටලුවක් කරන්න පුළුවන් ඉතින් කාට හරි. pointer b සමානයි ampersand x මේ විදිහට දුන්නා. මම මේ example දෙකම තමයි මේ එක උදාහරණයක් දාගත්තේ. සාමාන්‍ය මෙහෙම දුන්නම මේකට සහ මේ කතා කරපු example දෙකට සාපේක්ෂව පොඩ්ඩක් ඉතින් confuse වගේ ඒ කියන්නේ සංකීර්ණයි වගේ බවක් පේනවා. මොකද එක ළඟ එක ගොඩේ මේ වගේ දුන්නා. මෙහෙමත් ඩික්ලෙයාර් කරන්න පුළුවන් කියලා දන්නවනේ. එතකොට මේක අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ මෙහෙමත් පුළුවන් කියලා. අපි normal කමා දාගෙන එකම data type එක නම් මේ වගේ එක දිගට යනවා වගේ තමයි මේකෙත් කරලා තියෙන්නේ. ඊට පස්සේ එහෙමත් නැතුව normal විදිහට pointer a pointer b pointer c මේ විදිහට ගිහලා අවසානයේ ඊට පස්සේ y සමානයි ampersand a සමානයි ampersand y b සමානයි ampersand x ඊට පස්සේ pointer c සමානයි ampersand d මේ වගේ දුන්නොත් එහෙම දැන් මේ වගේ ampersand මේ pointer දාලා නැහැ. ඊට පස්සේ මේකේ pointer තියෙනවා. මේ වගේ confuse කරන්න පුළුවන් තරම් confuse කරන්න පුළුවන්. හැබැයි අනිවාර්යෙන් මතක තියෙන කරුණු තුන තමයි. pointer y ampersand y and නිකන් y. මෙන්න මේ විදිහට. මේ කොටස් තුනේ හරි අවබෝධය තියෙනවා නම් කොයි විදිහට හැවත් ඕනම වෙලාවක හරියට උත්තරේ තෝරලා ගන්න පුළුවන්. star mark එක තියෙනවා නම් value එක, ampersand mark එක තියෙනවා නම් address එක, normal y ගන්නවා නම් pointed address. point වෙලා තිබ්බ variable එක address එක තමයි මේ අවස්ථාවේදී ගන්න පුළුවන් එන්නේ. මෙන්න මේක තමයි මතක තියාගන්න ඕනේ කොටස. මේක මතක තියාගන්න ඕන වෙලාවක output ගන්න එක මහ ලොකු දෙයක් නෙමෙයි. හරි ඊට පස්සේ දැන් මම ඉස්සරහම පෙන්නන්නම් x ගේ address එක වෙනම y ගේ address එක වෙනම ampersand a ගේ pointer a ගේ address එක වෙනම pointer b ගේ address එක වෙනම. printer ඉස්සරහම address of x equal specifier d නැත්නම් හරි d දාගමු තමයි. දැන් අපි address එක ගන්නනේ x ගෙනේ. x ගේ address එක ගන්න නම් අනිවාර්යෙන් ampersand mark එක දැම්මා x කියලා දැම්මා. ඔන්න ඕක එකක්. online මේ පිළිවෙල දවල් පැහැදිලිවම දෙන්නම්. හරි ඊට පස්සේ address of y ඊට පස්සේ address of pointer a pointer b එතන y එතන a එතන b. හරි දැන් ඔයාලා මෙතන පොදු ලක්ෂණයක් බලා ගන්න පුළුවන්. හැම එකම ampersand x ampersand y ampersand a ampersand b මේ විදිහට තමයි දැනෙන්නේ.
මේ විදිහට දැම්මට පස්සේ මෙතනදී හැම එකම ඇම්බර්සන් එක තියෙනවා. ඒතකොට ඇම්බර්සන් එක හැම එකම තියෙනවා කියන්නේ මේ එයාට ලින්ක් වෙලා තියෙන වේරියබල් එකේ එයාගේ යුනික් ඇඩ්‍රස් එක තමයි ඉල්ලන්නේ. එහෙනම් x ගේ වෙනම එකක්, මෙයාගේ වෙනම එකක්, මෙයාගේ වෙනම, මෙයාගේ වෙනම. ඇඩ්‍රස් එකිනෙකට වෙනස් හතරක් බලා ගන්න පුළුවන්. ඉස්සලා අපි ඒක බලලා ඉමු. මම print කරනවා මේක. address of x කියනවා 62 sorry 64යි 22යි 044 y කියනවා 64යි 22යි 040 a කියනවා 64යි 22යි 032 ඊට පස්සේ b කියනවා 64යි 22යි 024 කියන. දැන් ඔයාලට පැහැදිලි ඇති එකිනෙකට වෙනස්ම ඇඩ්‍රස් හතරක් තමයි ආවේ. ඒ කියන්නේ මේ තමයි x ගේ y ගේ a ගේ b ගේ මේ හතර දෙනාගේ යුනික් ඇඩ්‍රස් හතර. ඕක ඉස්සෙල්ලා පැහැදිලිද කියනවා මට? මේ කොටස පැහැදිලිද? ඔව්. හරි. ඕක මම ඔය විදිහට තියලා ඊට පස්සේ ඊළඟ ස්ටෙප් එක විදිහට ගන්නවා. මේ ටිකම මේ තියෙන්නේ address. ඊට පස්සේ මෙතනින් ගමු value ටික. values ටික ගන්නවා නම් ampersand mark එක දාන්න බෑ. normal variable නම් එයාලගේ normal value ටික pointer variable නම් එයාලගේ pointer කියන star mark එකත් එක්ක. හරි. ඔන්න ඔය විදිහට දාගන්න. දැන් new line එකක් දාගන්න. හරි. ඔන්න address ටික උඩ තියෙනවා. ඊට පස්සේ values ටික මෙන්න යට තියෙනවා. address ඒක value කරන්න බැරි වුණා. හරි. ඔන්න value of x ගේ value එක 100යි y ගේ value එක 50යි. ඊට පස්සේ point කරලා තිබ්බේ මේ දෙන්න මාරු කරලා. pointer a සමානයි ampersand y කියලා දීලා තිබ්බා. pointer b සමානයි ampersand x කියලා දීලා තිබ්බා. එතකොට x ගාගේ 100යි නම් b ගෙන් ඔන්න 100 කියන එක බලා ගන්න පුළුවන්. මෙයාගේ 50යි නම් ඔන්න එයාට දාලා 50 බලා ගන්න පුළුවන්. දැන් value ටික ගන්න විදිය පැහැදිලිද? value ටික ආපු විදිය පැහැදිලිද? එතන මේ value දීලා තියෙනද 50යි 100යි කියන? මම දුන්නා. මේ මෙතන ඉස්සරම දුන්නා. හරි. මේ දෙක තමයි මෙතනින් පොයින්ට් කරලා ගත්තේ. ඊට පස්සේ මම කරනවා දැන් මෙතන values ටිකෙන් මම පෙන්නවුවේ මෙයාලා ගාව තිබ්බ values ටික පොයින්ට් වෙච්ච දෙන්නගේ. මම ඊළඟ පාර මෙතන අප්ඩේට් කරනවා. pointer a සමානයි 48යි තමයි pointer b සමානයි 40යි කියලා. දැන් මේ අප්ඩේට් දෙක මෙන්න මේ දෙන්නට බලපානවා. එතකොට තවදුරටත් මෙයා මේ දෙන්න x1යි 50යි නෙමෙයි. a ගේ value එක point වෙලා තියෙන එක්කෙනාට මේ value එක යනවා b ට a value එක යනවා. point කරලා තිබු මෙහෙමයි pointer a pointer b මෙයාට ampersand y මෙයාට ampersand x
එතකොට b ට යනවා 40 මෙයාට යනවා 48. ඔය විදිහට තමයි සිද්ධ වෙන්නේ. දැන් ඊට පස්සේ අපි නැවත වතාවක් values ටිකනේ බලන්න යන්නේ. මේකම දාගමු. updated values කියලා මම දාගත්තා. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන දැන් address ටික මම පොඩ්ඩක් minimize කරන උඩට. normal අපි තිබ්බ values ටික default ටික කියන්නේ හදද්දිම තිබ්බ ටික මේ තියෙන්නේ. ඊට පස්සේ update කරාට පස්සේ මෙන්න තියෙනවා. අපි x ගේ value එකක් update කරේ නැහැ කොහෙදිවත්, y ගේ value එකක් update කරේ නැහැ කොහෙදිවත්. අපි කරේ pointer a සහ pointer b ගේ update එක තමයි සිද්ධ කරේ. හැබැයි ඒ දෙන point වෙලා තිබ්බ නිසා ඒ x ට සහ y ට මොන දැන් එයාලවත් නිකම්ම update වෙලා තියෙනවා. එතකොට අපිට පුළුවන් මෙන්න මේ method එකේ නැත්නම් pointers පාවිච්චි කරලා සරලවම function දෙකක ඉඳලා එක function එක වෙන update එකක් ඊළඟ function එකට automatically ගන්න පුළුවන්. ඒ කියන්නේ return නම් කර දඟලන්න ඕනේ නැහැ. එකවර multiple විදිහට values අපිට අනිත් function එකට හෝ function කිහිපයකට ගන්න අවශ්‍යයි නම් මෙන්න මේ pointers method එක තමයි අපි පාවිච්චි කරන්නේ. ඒ සිද්ධිය අපි කරගන්න.